මුළු සමාජෙම පින්නතුන් දුස්චරිතෙන් වළකින්න ඕන. මුළු ලෝකයක් සුචරිතේ හැසිරෙන්න ඕන. මම කිව්වේ ඔය එක වචන. ඔය වචනේ පරිස්සම් කරගන්න එකේ වටිනාකම අදාළ වෙන්නේ බෞද්ධයන්ට විතර. මේක ಜಾති ભેදයක් නැහැ. මේකට ආගම් ભેදයක් නැහැ. පුරුදු වෙන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. ඊළඟට පුරුදු වෙන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට ඔය ගෙවල් දොරවල් වල තියෙන ලොකු ප්‍රශ්නයක් නෙපෙන්නතුන්. මිනිස්සු හරියට සහ පුදුම විදියට මේ හරියට කුණුහරුප කියනවා මිනිස්සු. දැන් මේ අම්මලා තාත්තලා ඉඳගෙන කල්පනා කරන්න ඕන එකක් තියෙනවා. මොකද්ද? මම මේ වෙනකොට කුණුහරුප කීයක් විතර කියලා දෙනවා? කොහොමද දෙකට වැඩියෙන් කියලා දෙනවද? කොහොමද 3-4කටවත් කියලා දෙව ජීවිතේ මේ වෙනකොට. මොන 3-4ද කුණුහරුප පගෝදි ගණන් පළලා ඇති. මිනිස්සෙක් වුණාම හුරු වෙන්න ඕන මොකද? දැක්කම කියන්නේ පින්නතුන ඔය කුණුහරුපෙන් බැලලා තියෙන කාටද? අපි සම්මත ජාතියකට අපිට කුණුහරුපෙන් බැන ගන්නවා. පින්නතුන මේ ඇඟිල්ලක් උළුස්සක හැප්පුණත් මිනිස්සු කුණුහරුප කියන්නේ. හොඳට පුරුදු වෙන්න. මේ වචනයක් පිට වෙන වාරයක් පාසා මේ නිකම් ගෙදර ඉන්න ගමන් ඔය බුදියාගෙන ඉන්නකොට කුණුහරුප කියනවා. එහෙම කියවනවා නම් ඒ වල්ලේට ඒවට වෙනම බෙහෙත් ගන්න ඕන. මේ වචන පිට වෙන්නේ කවුරු හරි වෙනුවෙන්. ඒ පිට වෙන වචනයක් ගානේ මොනවාද ඇති වෙන්නේ? නිකන් පාර යනකොට තෝතෝ කී කියා යනවද? නෑ. නිකන් ඉඳගෙන ඉන්න කුණුහරුප කියනවා? නෑ. මේ දෙකම අර බුදුරුගන්නේ වාචාය සංවරෝ සාදු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. ඔය දෙක පිට වෙන වාරයක් ගන්න ඇති වෙන්නේ වෛරයක්. ඔය වචන දෙක පිට වෙන වාරයක් ගන්න ඇති වෙන්නේ තරහ, ක්‍රෝධය. ඒකේ අවසාන ප්‍රතිඵලය මොකක්ද? දැන් අර මෙහෙ ටවුන් එකේ චණ්ඩි ඉන්නවද? මෙහෙ නැතුව ඇති ඔය සමහර ටවුන් වල ඉන්න. බස් එකෙන් රුපියල් 150ක් ගන්නවා 200. ඔය වගේ තමයි කරන්නේ. එතකොට ඔය ගහ බැන ගන්නවා ඔය ඔට්ටු තට්ටු වෙන ඒවා. එහෙම මේ හරියට ආවොත් එහෙම පින්නතුනේ බත් එකක් කාලා වතුර එකක් බීපුවම විස්මෘත්තා වැදෙනවා. එච්චරවත් පණක් නැහැ. ඔය සියලුම විදිහේ දේශය පතුරන පින්නතුන්ට කියන්නේ ඒවා හරි භයානකයි. මම මේක කියලාම ඉන්නම් මට ආය පානදුරේ බණවලට කියනෙකුත් නැහැ. මොකක් හරි ක්‍රමයකින් බලහත්කාරකමක් දේශයක් පිට වෙනවා නම් පිට වෙන සොරයක් ගානේ වෛරයක් ඇති වෙනවා. දන්නවද මේ වෛරය කොහොමද පිරිමහන්නේ කියලා? අර මතකද ඊයේ පෙරේද අර පොඩි එකා කපලා මැරුවා. අවුරුදු 5යි. කවුද කැපුවේ? අම්මා. පින්නතුනේ පිහියේ හැටියට ඒක අරම අතුල්ලලා කපන්න බෑ. බෙල්ලක් කැපිය හැකිද? රාත්තල් 30-40ක බරක් අතට එන්න ඕන මොකේද? සමහරු කියනවා නේද තොපි මරාගෙන මැරෙනවා කියලා. ඔවා ලේසි නෑ කිව්වා කියලා. පේනවද මරාගෙන මරණ හැටි? පුතා මරලා අම්මා මැරුණා. වෛරය කෙලවර. මිනිස්සු කියනවා නේද ඔය කියන්නේ නැද්ද තොපි කනවා කියලා? මං දැකලා තියෙනවා බස් වල සමහර රියදුරු මහත්තුරු එහෙම දොස් පරස් කියනවා නෙමෙයි හොඳ.
බස් වලට එක්ක සෙනග ගන්න බැරි වෙලා වෙන බස් එකක් ගත්තාම පින්නතුනි ටිකට් 3ක් ඇද. පිටිපස්සේ අල්ලනවනේ ග්ලාස් එක කුඩු වෙලා යන්න. රුපියල් 300කට විතර. වෛරය පිට කරන හැටි මොකටද මිනිස්සු මේ හැල්මේ දුවන්නේ? හැම වෙලේම පිච්චි ඉන්නේ. හැම වෙලේම අනෙක දිහා වෛරේ කාට හරි වැරදිච්ච ගමන් මිනිස්සු මොකද කරන්නේ? මිනිස්සුන්ගේ හිත්වල තියෙන කැතකම එළියට එනවා. මිනිස්සු පුළුවන් තරම් නිමෙන්න ඕන පින්නතුනි. මිනිස්සු පුළුවන් තරම් සංසුන් වෙන්න ඕන. මිනිස්සුන්ට හොඳ ඉවසීමක් තියෙන්න ඕන. මේ කරුණු කාරණා නැති වුණොත් අත්වන ප්‍රතිඵලය මං ඊළඟට කියන්න. අර දැක්කද බදුල්ලේ ටවුන් එකේ පහුගිය දවස්වල අර අයියයි මල්ලි එක දිගට කපා ගත්තා. වෛද්‍යවරු කියනවා මේ හරි කරදරයක් මේ දෙන්න. ඇයි ඒ? දෙන්න දෙමාරුවට කපා ගන්නවලු පින්නතුනේ. මට මතක නෑ මේ පැත්තෙම දර ඉස්පිරිතාලේ ඉන්නකොට අත කපාගෙන ආවේ බද්ද කෙරුවට පස්සේ. අත කපලා බද්ද කෙරුවා. ඉස්පිරිතාලෙට ගිහිල්ලා අත කපාගෙන ආවා. මේ සමාජෙච්චරට කුරිරුයි. මැදවච්චි. සුමානයක් පුතා මට පොරවෙන් කෙටුවා. දකින්න ඇති මං. මොනාද මේ පිට වෙන්නේ? පින්නතුනේ මේ සංසාරේ අරගෙන එන වෛරය මං යෝජනා කරන්නේ ඒකයි. මරෙන්න කලින් වෛරය නවත්තන්න. මේකේ පිරිමහන්න දෙයක් නැහැ. එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නැහැ. වෛරක්කාරකම් පිරිමහන්න දෙයක් නැහැ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය කුසලස්ස උපසම්පදා කුසල් විතරක් කරගෙන මැරෙන්න පින්නතුනේ. සංසාරේ කවදානම් අපි ආයේ මිනිස් වෙලා උපදීද? සංසාරේ කවදා මේ වගේ ධර්මාසනයක් ඉදිරියේ ජීවමාන මගේ තථාගතයන් වහන්සේ ඉදිරියේ වැඩ ඉන්නාසේ මහා සංඝ රත්නය ඉදිරියේ ඉඳගෙන කවදානම් පින්නතුනි පන්සිල් අරගෙන බණ අහන්නද? සංසාරේ තිරිසන් වෙලා උපදී කිසි කෙනෙකුට කොලොප්පම් කරන්න එපා. සමහරු ඉන්නව නේද ඔය අර මන්ද මානසික පින්නතුන් ඉන්නේ. මානසික ආබාධ තියෙන අපේ පින්නතුන් ඉන්නවනේ සංසාරයක්. කවදාවත් පින්නතුනේ ඇත්ත අවතක්සේරු කරන්න එපා. කවදාවත් කෙනෙකුට ඇඟිල්ල දික් කරලා ඔය අනෙකගේ අපිරිසිදුකම නිසා අපි බොහෝ දුරට අනෙකව හැල්ලු කරනවා පින්නතුනේ. කිසි කෙනෙක් පහත් කරලා කතා කරන්න එපා. මෙහෙම කතා නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මේවා පුරුදු කරන්න. මේවා පුරුදු නොකරොත් බල්ල බලල්ල වෙලා උපදී. මාන්නකාරකම් තියාගන්න එපා. අපේ රස්සාව, අපේ තත්ත්වය, අපේ තරාතිරම වෙනතුනේ ඒවා අපි ගාව තියාගන්න. ඒ මත කිසිදු මනුස්සයෙක් ඇති නැති පරතරය මත හෝ කිසිදු ભેදයක් මත අපහසුතාවයට නම් අධිෂ්ඨාන කරන්නද? මගේ කටින් හාමුදුරුවනේ හෙට ඉඳන් කිසි මනුස්සයෙක් ලැජ්ජාවට පත් කරන්නේ බුදුරු ගන්න. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචනං කංචි. කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා. පුරුදු වෙන්න. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කිසිවෙක් කිසිවෙකුට නින්දා නොකරේවා. අපි දන්නවා පින්නතුනේ ගෙවල් වල
අනන්තත්ව කුණුහරුපෙන් බැනගන්න නැද්ද ගෙවල් වල? පාන්දුරේ පැත්තේ කොහොමද දන්නේ නැහැ. මං කියන්නේ අනිත් පැතිවල ස්වභාවය. ඇති හැටි කුණුහරුපෙන් බයින කවුද බයි? දැන් මේ වෙනකොට මේ අම්මලා වේසි කියලා කී ගමනක් විතර බැනුම් අහලා තියෙනවා. කවුද බයි? සෙනෙහබර කසාද ස්වාමියා. පවුන පින්නදන්නේ මිනිස් වෙලා ඉපදුනාම ඒවා නොකර ඉන්න ඕනේ. අපි ඕන තරම් දන්නවා. මේවා ඉතින් අහලා හෙට ඉඳන් මේ විදිහට නොකර ඉන්න ඕනේ. පින්නතුනේ දරුවෝ ඉස්සරහ අම්මට අම්මු කුණු හරපෙන් බයින. බයින් නැද්ද? බයින්. මොන පිරිමිකම. දැන් මේ හිටගෙන බණ අහලා තාත්තලා කල්පනා කරන්න ඕන ඉඳගෙන ඉන්න උදවිය මොකද්ද? ඔහොම හදවතට පොඩි තට්ටුවක් දාන්න. දාලා හදවතින් නිවාඩුව අහන්න මම මගේ බිරිඳට කී පාරක් කුණු හරපෙන් බැලලා තියනවද මගේ ළමයි ඉස්සර. ඇයි එහෙම බයින්? පෞරුෂයක්. ඇයි එහෙම බයින්? පිරිමිකමක් නෑ. ඇයි එහෙම බයින්? පිරිමියෙක් වුණාම දැන් මෙව තාත්තලාට කියලා වැඩක් නෑ. මං තරුණයන්ට කියනවා ඒ හින්දා. වෙලිච්චිරුට නමන්න බෑ කැඩෙනවා. අම්මුව නැමෙහි. තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. මේ තරුණ කාලේ තියෙන්නේ බොහොම ටික දවසයි. මේ කාලය තුල හොඳ පෞරුෂයක් හදාගන්න. තාත්තලා දැන් හදාගන්න බලන්න. හොඳ අභිමානයක් හදාගන්න. මොකද්ද තරුණයෙකුට තියෙන්න ඕනේ? පෞරුෂයයි අභිමානයයි. පින්නතුනේ තරුණයෝන්ගේ පෞරුෂය රැකෙන්නේ අර හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න. මනුස්සයෝන්ගේ ක්වොලිටි එක තීරණය කරන්නේ කොහොමද? බුදුහාමුදුරුවෝ කොහොමද ක්වොලිටි එක තීරණය කරේ? අර කියනවා නේද? නජ්ජා වසලෝ හෝති නජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. මිනිස්සුන්ගේ ක්වොලිටි එක හරියට මැන්නේ බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ දේශනා කරන මිනිස්සු කියන කරන එකෙන් තමයි මිනිස්සුන්ගේ පෞරුෂය ක්වොලිටි එක නම්බුව ගෞරවය පෞරුෂය හැම එකක්ම පේන්නේ. ඔය සමාන ගෙවල් තියෙනව නේද? පින්නතුනි මම මෙහෙම කිව්වට පානදුරේ පැත්ත එහෙම නැති වෙන්න පුළුවන්. හොඳ කට ඇරියොත් කී පාරක් තාතෝ කියලාද කතා කරන්නේ? මේ ගෙවල් වල වැඩිපුරම කතා කරන්නේ තාතෝ කියලා. ඒක තරුණයන්ට තරම් උචිත නැහැ. තරුණයෙක් වුණාම තියෙන්න ඕනේ අර ඉවසීම ඇති වෙන්නේ පෞරුෂය තිබ්බොත් විතරයි. ඉවසන්න පෞරුෂයක් තියෙනවා. දැන් කුණුහරුප කියන සියලු දෙනාට මොකද්ද නැත්තේ? දැන් තරුණ මහත්තුරු හිතන්න ඕනේ මට පෞරුෂයක් තියනවද නැත්ද? පෞරුෂයක් තියෙන මිනිස්සුන්ට කුණුහරුප කියන්න බෑයි. ඒක තමයි ඒ නඩත්තු කරන රකින්න ඒ ක්වොලිටි එක. මන් තරුණ මහත්තුරුන්ට යෝජනා කරනවා ඒ ක්වොලිටි එක නඩත්තු කරන්න. තව කාරණයක් තියෙනවා මම මේකත් කියලාම ඉන්නම්. ඔය මේ පානදුරේ පැත්තේ කුඩු වයිස් තියනවද නැහැ? අසහතිකව නැති වෙදි මම හිතා. ඇත්තටම දන්නේ නැති ඉඳලා. බොහෝ පැතිවල ගංජා තියෙනවා. ඔය කුඩු වයිස් මේ පොඩි පැටව මේ පෙති කාට් තියෙන කොල්ලොන්ගේ සාක්කුවල පෞරුෂයක් නැහැ. මේ පොඩි කොල්ලෝ බීඩි ගොඩවල් බොන්නේ. මොනවාදකට කියන්නේ පෙති බොනවා නෙමෙයි පෙති ගහනවා කියලා නේ කියන්නේ. පෙති බීලා පෙති ගහලා මේ
පොඩි කොල්ලෝ මට හරි දුකයි. පින්නතුනි බීඩි ගොඩවල් වරන. පෞරුෂයක් තියෙන ජාතියක් කොහොමද හදන්නේ? පෞරුෂයක් තියෙන ශ්‍රී ලාංකිකය කොහොමද බිහි කරන්නේ? තරුණ මහත්තුරුන්ට මං එකටම කරන යෝජනාව තමයි ඔය බාල වැඩ කරන්න එපා. ඔය නොකල යුතු නොගැලපෙන දේවල් කරන්න එපා. ඒ වගේ අපේ තරුණකම අපේ පෞරුෂය හීන වෙන. එනිසා එකටම පුරුදු වෙන්න. සමහර තරුණයෝ ඉන්නවා දැන් ඔය අයිස් ගහන කොල්ලෝ කියන්නේ මේ නැතුව බෑ. මේවත් එක්ක ඇති වෙලා තියෙන මේ හොරකම. පානදුරේ තරුණයන්ට මං යෝජනාවක් කරනවා. එක්කහුව වෙන්න. පින්නතුනි මම මෙව්වා කියනවා කියලා මට තරජන ගර්ජන එමටයි. ඒවා ඉතින් නොකිය බෑ. ඔය විවිධ විදිහට විවිධ අපවාද නගනවා මේවා නවත්තන්න. නමුත් පින්නතුනේ නිවන් දකින්න නම් මේත් ප්‍රජාව හදන්න ඕනේ. පින්නතුනේ මේ සමතේ විදර්ශනාව වඩන්න නම් තරුණ මහත්තුරු මේ මඩුවට ගෙන්න ගන්න ඕන. මේ ව්‍යායාමයේ ප්‍රතිඵල තමා පින්නතුනේ මේ දවසින් දවස පේන්නේ. මේ ව්‍යායාමයේ ප්‍රතිඵල තමයි දසදහස් ගාණින් මේ අහණ්ඩෙන් තරුණ මහත්තුරු එක්කහුවෙන් පානදුරේට මං කරන යෝජනාව තමයි තරුණයෝ සේරම එකතු වෙන්න. තරුණ සංවිධාන එකතු වෙන්න. මේ නගරය පුරාවට කුටු විකුණන ඒවා අයින් කරලා දාන්න. හෙට ඉඳන් තඩි ගහන්න කියනව නෙමෙයි හොඳේ මේ විකුණන මිනිස්සුන්. මත්පෙති ජාවාරම සිද්ධ කරන අයවලුන් නතුනේ අපිට වෙඩි තියන්න පුළුවන් මේ යන විදිහ. ඇයි? කොල්ල කෝල් දීලා පොරොන්දු වෙනවා. හාමුදුරුවනේ පින්නතුනේ මේ විකුණපු තරුණය කියනවා නැවැත්තුවා හාමුදුරුවනේ. කරන්නේ ඒ වචන ඇහෙනකොට පින්නතුනේ මේ ධර්මයේ ආශ්චර්ය සම්බුද්ධ ශාසනයේ චිරස්තදිය අවුරුදු 10 ගාණක් ඉස්සරහට එනිසා මේ මත්ද්‍රව්‍ය චාරාව නවත්තලා දාන්න ඕන. ජාවාරම කරන පින්නතුන්ට මං යෝජනා කරන්න. ජාවාරම කරන්නේ මහත්තුරුන්ට මං කියන්නේ ඕක නවත්තන්න. කොහොමද දෙයනේ මේ අවුරුදු 15 16 රුපියල් 20-30,000ට පඩියට කඩවල් වල වැඩ කරන කොල්ලොන්ට අයිස් පැකට් විකුණා. මේ පාරේ සපත්තු මහන මිනිස්සුන්ට කුඩු පැකට් විකුණා. මම මේක අමුවටම කියලා දාන්න පින්නතුනේ වෙන මේක සරලව කියන්න ක්‍රමයක් නැහැ. ඔය වැඩේ නව. මේ සේරම එක්කහුවෙන් දවසින් දවස් අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා. දෙමව්පියෝ කතා කරලා කියන හාමුදුරුවනේ මේ උදෙත් කොල්ල නැගිට්ටලු. ටික වෙලාවක් යනකොට කොල්ල එන්න කලින් පෙන්වලු රුපියල් 1500 තියෙන තැන. පළවෙනි පාර අහනවලු 1000ක් නැද්ද කියලා. කවුද අහන්නේ? පුතා. දෙවෙනි පාර අහන්න අම්මා ඉඩ තියන්නේ නෑලු. ඇයි? හාමුදුරුවනේ දෙවෙනි පාර අහනකොට ඉඩ තිබ්බනම් හැන්දෑවට ගන්න මුට්ටියක් නෑ කිව්වා. මට කියපුවා පින්නතුනේ මේ පොළවේ ගහනවලු. තුන්වෙනි පාර අහනකොට ඉඩ තිබ්බනම් ළඟට ගිහිල්ලා කටට කරලා හයියෙන් කුණු හරපෙන් බයිනවලු. යම්මා අඬා කියනවා හාමුදුරුවනේ කොල්ලා ගියපු ගමන් ගෙදරින් සමහර තාත්තලත් එහෙමයි.
අම්මා ඉක්මනට යනවලු මොකේටද? කොහේ හරි වැඩකට යනවලු. වෙන කිසි දෙයකට නෙමෙයි අම්මා වැඩට යන්නේ. මොනා කරන්නද? පුතාට කුඩු ගහන්න සල්ලි හොයන්න. ඒක නැත්තම් මේක මෙහෙම ඛේදවාචකයක්. මැදවච්චි අම්මා මරුවේ බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කොටලා. මේක නැති වෙනවා. මේක නවත්තන්න. මේ පොඩි කොල්ලෝ මේකෙන් බේරගන්න. පානදුරේට මම කරන යෝජනාව එකතු වෙන්න. ධර්මයට අනුව හැසිරෙන්න. කිසි කෙනෙකුට අල්පනිත්තකින්වත් හානි කරන්න නැතුව මේක හරි මෛත්‍රී සහගතව නවත්තලා දාන්න. මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ජාති ආගම් ભેදකින් තොරව හොඳ නිරෝගී සම්පන්න වෙන්න ඕන. හොඳ සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕන. හොඳ ව්‍යවසායකයෝ වෙන්න ඕන. හොඳට හම්බ කරන්න ඕන. එතකොට දියුණු වෙන්නේ අපේ රට විනෝදුනේ. අර බුදුරු ගන්නන්න. බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රය දේශනා කරේ ලෝක සත්වයාට විනයෝච සුසික්ඛිතෝ. තරුණයන්ට හොඳ විනයක් තියෙන්න ඕනේ. ඔය දැන් මෙහෙ මියුසිකල් ෂෝ එකක් එහෙම ගියපුවාම ගහගන්න නැද්ද? ඇතලා අරිනවනේ හෙල්මට් පාරවල් වලේ. කවුද? කොල්ලෝ. තරුණ මහත්තුරු. තරුණයන්ට පෞරුෂයක්. මොකේ? හොඳ ඉවසීමේ ශක්තියක් තියෙන්න ඕනේ. මට ඉතින් අදත් ෂුවර් ඔය තඩි ගහ ගන්නවා කොහේ හරි දැන් යනකොටයි. පෑගුණොත් කුණුහරුපෙන් බයිනවා. වෙනතුනේ පෞරුෂයක් තියෙන තරුණයෙක් එහෙම වෙලා බෑ. තරුණයාට හොඳ අභිමානයක් පෞරුෂයක් ගොඩනගෙන ගාරවෝච නිවාතෝච මේ බුදුවරු කියන්නේ අනෙකට ගරු කරන්න පුළුවන් මට්ටමේ පෞරුෂයක් තියෙන්න ඕනේ. ඒ නිසා දැන් ඔය පින්නතුනේ මේ බණ කියන්න වෙලාවක් නැහැ. දැන් විනාඩි 50ක් ඉවර වෙන්න ඉන්නේ. මම තාම බණ හරියට පටන් ගත්තේ නැහැ. මම මේ තරුණ මහත්තුරුන්ට මේ පණිවිඩ ටික තියන්නේ. ජීවිතේ අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. මේ ලෝකේ ආදරයට කරන්න බැරි දෙයක්. අර මතකද අර නන්දි විශාල ජාතකේ පළවෙනි දවසේ හරක ඇද්දේ නැහැ. දෙවෙනි දවසේ අපූර්වට ඇත්තා. ඒ නිසා තරුණය වුණාම හරි කාරුණිකකම තියෙන්න ඕන. තරුණයන්ගේ කාරුණිකකම නැත්තටම නැති වෙලා තියෙන. තරුණයෝ අද තරුණ මහත්තුරුන්ගේ විමසිල්ල හරි අඩුයි. තරුණ මහත්තුරුන්ගේ පරීක්ෂාකාරී භාවය අඩුයි. තරුණ මහත්තුරු හරි අපරීක්ෂාකාරී. වෙනතුන ඔය අපරීක්ෂිත කාර්යකේ හොඳ කතාවක් තියෙනවා. අර අලුත කසාද බැඳපු ජෝඩුවක් ඉන්නවා. වැටයිනේ ඉන්නවා මුගටි පැටියෙක්. මුගටි පැටිය හම්බෙනවා. හම්බුණාට පස්සේ දැන් අර සමහර ඔය මම මේක කියනවට අපේ අම්මලා කැමති නැතිවේ. ස්වාමියා බල්ලෙකුටවත් ආදරණය කරනවට බිරිඳ කැමති නැහැ. ඒකට බජාර් භාෂාවෙන් මොකද්ද කියන්නේ? ඒකට ජෙල කියලා නේ කියන්නේ. පොඩි ජෙලක් මේ පාන්දුරේ අම්මලාගේ එහෙම නැතුව ඇති. නමුත් බොහෝ තැන්වල ඕක තියෙනවා. එදා ඒ ජෙල ගැහුවර මුගටි පැටිය හදනකොට ඒ බිරිඳට කැමැත්තෙන් නෙමෙයි හැදුවේ. කස මේ පැතිවල නැන්දම්මලේලි ගස්ටනේ තියනවද නැහැ? මං කියන්නේ කස නැතුව ඇති සමහර වෙලට. ඇත්තන්ගේ රියැක්ෂන් හැටියට පින්නතුනේ වෙන කොහෙවත් නැති ගානට පානදුරේ තියනවා වගේ. ඔව්. හේතුව මුලින්ම අකමැති වෙච්ච දෙයක් තියෙනවා නම් මොකද වෙන්නේ? ඔය අම්මලාගේ වෛරය ඒකනේ. අර නුරුස්නා ගතිය මුලින්ම ආවොත් මොකද වෙන්නේ? වෙනතුනේ මේ බුදුන් වැඳ වැඳ ඉන්නවා.
මෙව්ව මට මේ ලේලිලා කියපු කතන්දර. වැඳ වැඳ ඉන්නකොට දවසක් ලේලි බැලුවලු අපූර්වට කුයිලෙනවලු බත් එක රොස් වෙනවා. නැන්දම්ම අත් දෙක පල්ලෙහාට දාලා නහය උස්සලා බැලුවලු. අර අමුතු විදිහට ඔය රොස් වෙච්ච දෙන් වාගේ කියලා හිටියලු. දැන් මේක මේ සජීවී යන හින්දා අනිවාර්යෙන් ඒ කට්ටිය බලනවා හොඳේ. මට ඒ ලේලි කිව්වෙත් මේක බනට කියන්න කියලා. ඒකයි කියන්නේ. රොස් වෙච්ච දෙන් කියලා ඉන්නවා. බලන්නකො තියෙන කැතකම නැගිටලා ගිහින්. මොකද වෙන්නේ අර ඕෆ් කරුවා. ලේලිත් බලාගෙන බත් බෙදන්න යනකම් ඉඳලා නැන්දම්ම මුකුත් දන්නේ නැති ගානට ගියනවලු බත් එකට. ඇයි ඒ? අර ගෙදර සේරම බඩගින්නේ ඉන්න වෙලාවට කෑම නැති වුණා. ඇයි අර පුතා වැඩ ඇරිලා නාලා ආපු ගමන් කණ්ඩ තියෙන්න ඕනේ. නැන්දම්ම මොකද කරේ? පුතයි ලේලි අවුලන් කිව්වේ නෑ බත් එක රොස් වෙලා තියෙන්නේ කියලා. එහෙම්ම සද්ද නැතුව හිටියා. පුතා ආපු ගමන් බත් බෙදන්න පටන් ගත්තා. එතකොට කියනවලු බත් එක අද රොස් වෙලා වාගේ කියලා. ඔය ඔහොම තමයි හිතවල තියෙන්නේ උ. මේ හිත යට තියෙන අපි ඒ හින්දා අර දන් විත්‍යක්වත් නැති ගානට අරුන්ද මොකද කරන්නේ ඊළඟ? අපූර්වට පුතාට හෙන්න අර රාස් ගාලා සූරනවලු මොකද්ද? හට්ටිය. වෙනදුනේ මෙව චිත්‍රපටි වාගේ මැවිලා බේනවා. ජීවිතේ බලාගෙන ඉන්නේ අපි අකමැති පුද්ගලයට වරදිනක ජීවිතේ බලාගෙන ඉන්නේ අපේ තරහකාරයා අපේ වෛරක්කාරයා තුලින් මොකක් හරි අතපසුවීමක් වෙනකම් මොකේද පලිගන්න වෛරය පිට කරන්න තරහකාරයාටත් වෛර කරන්න එපා. පල්ලි ගන්න එක නවත්තන්න. අර මුගටිය එන්ඩ ලොකු වෙනවා. හරි හීල ඔය අහලක් තියෙනවා මේ ඔය කතන්දරවලට ගිය. ඊට පස්සේ පොඩි එකෙක් එහෙම හම්බෙනවා අර ජෝඩුවලට. වෙනදනේ දරුවා වතුර බේසම ගාව තියලා ගියාට පස්සේ අර නයෙක් එනවා බේසමෙන් වතුර බොන්න. බිරිඳ ගිහිල්ලා හිටියේ වතුර ගේන්න. අරගෙන කියවන්න අපරක්ෂිතකාරකේ සංස්කෘතයේ හොඳ පොතක්. මුගටිය හිතන්නේ මොකද? නයා එන්නේ මේ පොඩි එකාට දෂ්ට කරන්න. මුගටිය පොඩි එකාට ආදරේ පොඩි කාලේ ඉඳන් ගෙදරට පැනපු ගම නයාගේ බෙල්ල හබනවා. කපලා දානවා. හරි වීර ක්‍රියාවක් කරා වාගේ මුගටිය මොකද කරන්නේ? කටෙල්ලේ පෙරාගෙන යනවා කාන්තාව ඉස්සරහට. කාන්තාව මොකද්ද හිතන්නේ? මුගටියා මගේ දරුවා කාලා. හැම වෙලේම බලන කෝණය මත තමයි තීරණය, තක්සේරු, නිගමනය අනුත්සාහකව ඇති වෙනවා. මොකද ඔය සමහර අම්මලා ඉන්නේ. මම මේ අම්මලාටම කියනවා නෙමෙයි හොඳ ඔය වෙන දේවල් මම මේ කියන්නේ. ඔය හිතේ අංකොන් තිබ්බහම පොඩ්ඩ බැරි වෙන්න බෑ. සමහරට තව ඒක හරියට දැනගනත් නැහැ. හේතු කාරණා මොකවත් දන්නේ. වෙනතුනේ කියවන්න ගත්තාම ඉවරයක් නැහැ. මේවා අපිට කියන්නේ දරුවෝ. ඒ අම්මලාගේ හැටි මම මේ දරුවන්ට කිය. ඒ අම්මලා හැම මොහොතෙම බලන්නේ තමන්ගේ සමීපතමයන් රැකගන්න. පැහැදිලිද? අම්මලා හැම වෙලේම බලන්නේ මොකක්ද? තමන්ගේකම, තමන්ගේ ගොඩ, තමන්ගේ ස්වාමියා. ඒකනේ සමහරක් බිරින්දෑවරු කරන කියන දේවල් පියවරුන්ට, තාත්තලාට, ස්වාමි පුරුෂයන්ට හරියන්නේ නැත්තේ. අම්මලා 100% ආරක්ෂාකාරී වෙන්න බලනවා. අම්මලා වැඩ කරන්නේ මේ ලෝකෙ පෙරලෙන්න යනවා වාගේනේ සූදානම තියෙනවා. තරුණ මහත්තුරුන්ට දෙමව්පියෝ පෙන්වන්න බැරියයි.
නේ දැන් ඔය සමහරක් ගෑනු ළමයි එහෙම කියනවනේ තාම මට ගෙදර යන්න දෙන්නේ නැහැ කියලා. සමහර කොල්ලෝ කියනවා මට දැන් අවුරුදු 18යි. ලොකු වයසක් කියලා හිතන්න. මට තාම යන්න දෙන්නේ නැලු යාළුවොත් එක්ක ට්‍රිප් එකක්. දෙමව්පියෝ හොඳටම දන්නවා ළමයි අපි ගාව ඉන්නේ අවුරුදු 18 20 වෙනකන් විතරයි. ඒත් දන්නවා ඒ කාලේ විතරයි රකින්න පුළුවන්. ඒ හින්දා ඒ කාලේ වෙනකන් රකින්න. මේක තරුණ මහත්තුරු තේරුම් ගන්න. මේක තේරුම් ගන්න බැරි වුණාම වෛරය ඇති වෙනවා. අර කළ හොඳ පස්සෙන් පන්නනවා කියන්නේ ඔකට තමයි. දැන් අර මැදවච්චි අම්මා කොල්ලට බොණ්ඩ යන්න එපා කිව්වේ තරහටද? ඒක කොල්ලා දැක්කේ කොහොමද? දැන් ඔය රෑ 10ට 11ට මේ පැතිවල කොල්ල තරුණ මහත්තුරු ගෙවල් වලට එනකොට බොහෝ පැතිවල 10යි 11යි 12යි තැන් වල ගිහිල්ලා එක එකව කෙලලා තමයි. කෙලලා කියන්නේ විවිධ මද්ද්‍රව්‍ය පාවිච්චි කරලා බොහෝ දෙනෙක් පොඩි පිරිසක් එහෙම නැහැ. එහෙම නවට දෙමව්පියෝ කැමති නැහැ. ඒක තරුණයන්ට පේන්නේ ඒක හරි හතුරුකමක් විදිහට. ඒක තරුණයන්ට පේන්නේ ලොකු වැරැද්දක් විදිහට. ස්වාමි පුරුෂයන්ගෙත් එහෙම. දැන් ඔය සමහර තාත්තලා ඉන්නවා අපේ මේ හැමදාම කොහේ හරි පාටියක් සෙට් වෙනවා. හැමදාම කොහේ හරි ප්‍රිය සංഭാෂණයක් සෙට් වෙනවා. හැමදාම යාළුවොත් එක්ක එළියට යනවා. ඉතින් මේක අම්මලාට කොහොමද දරන්න බෑනේ. අම්මලා හරි කැමති මොකේද? දරුවෝ ගෙදර ඉන්න ඕනේ. මේ ස්වාමියා ගෙදර කට්ටිය එකට ඉඳගෙන බත් කනවා බලන්න වැඩිපුරම කැමති කවුද? අම්මලා කැමති නෑ කවදාවත් පින්නතුණු උයපු බත් එක 11ට 12ට ගන්න. අම්මලා කැමති නෑ කවදාවත් තුන්දෙනා තුන් තැනක බත් ගන්න. ඒ නිසා මේ ගෙවල් වල ඉන්න පිරිස් හරි සුපරීක්ෂාකාරී වෙන්න. අනේකගේ හැඟීම් හොඳට තේරුම් ගන්න. එහෙම තේරුම් නොගත්තොත් වෙන්නේ අර මුගටිය කටේ ලේ පෙරාගෙන කාන්තාව ඉස්සරහට ආව. කාන්තාව මොකද කරේ? අර උකුලේ තිබ්බ වතුර කලේ මුගටියගේ ඇඟට අතෑරලා මුගටිය මරලා දැම්මා. නමුත් ටිකක් දුර ගියාට පස්සේ තමයි තේරෙන්නේ මොකක්ද? ඇත්තටම මුගටිය කරලා තියෙන්නේ යහපත. බොහෝ දෙනෙකුට කරපු හොඳ තේරෙන්නේ පස්සේ. අර මිනිස්සු මැරුණහම අඬන්නේ ඇයි? මැරුණහම තමයි මිනිස්සුන්ට වටිනාකම තියෙන්නේ. ඔය නැති වුණාම තමයි අගය දැනෙන්නේ. සමහරක් දේවල් අපිත් එක්ක ඉන්නකම් අර කියන්නේ රයස ළඟදී මා ළඟ සිටි යසවතිය කටුකවල් යහන සරසූ පතිවතිය මේ සුරාසුන්ද සැමිවල ඉන්නකම් අගයක් නෑ. සමහර දරුවෝ ඉන්නවා මම මේ තරුණ මහත්තුරුන්ගෙන් මේක අහන්නේ. ඔය ජීවිතේට මේ වෙනකොට තාත්තට කීපාරක් කියලා තියෙනවද ආදරේ කියලා? මම මේ දරුවන්ගෙන් අහන්නේ. අර මරුණාම දැකලා තියෙනවද කොරණ කෝලා? පින්නද මිනිහ කයි කියලා හිතන වෙලාවක. අපි ඉතින් මලකවල් වල යනකොට ඕන තරම් දකින්නවනේ. මම ඒ කියන විදිහටම කියන්නේ පෙට්ටි අරයි යනවා දැකලා අහනවා යනවද කියලා. අපි දාලා යනවද කියලා අහනවා. එහෙම කියනකොටම ආපහු තියන්න ඕන අරන් ගිහිල්ලා සාලේ මැද්දේ. කැමතිද? ඔතලා තියන්න ඕන බුදිය නැඳ උඩි. ඔය බොරුවට වෙන්න තුනේ. ලෝකෙට පේ ඉන්නකම් ඒ ආදරය දක්වලා නැහැ. මං කියන්නේ බිරිඳ ස්වාමියාට ආදරය කරන්න ජීවත් වෙලා ඉන්නකොට ඔය මේ පැත්තේ අම්මලා කියනවාද සෙනෙහබර ස්වාමි පුරුෂයාට මම වාට ආදරේ කියලා. කට ඇරලා කියන අර පිටිපස්සේ අම්මලාගේ මූණු දැක්කහම මතු මත්තටවත් පතන්න නැති ගානට ඉන්නේ. තාත්තලා කියලා දෙනවා. පිටුදුනේ හරි ආදරෙන්. එතකොට තමයි දරුවෝ පුරුදු වෙන්නේ මොකේද?
අපි මෙතෙක් කතා කරපු හැම ප්‍රශ්නයක්ම නැති කරන්න පුළුවන් පවුල පන්සල වගේ තිබ්බා. පවුල බොහොම පිළිවෙලට තිබ්බා. මම දූ දරුවන්ට යෝජනා කරනවා. දූ දරුවන්ගෙන් අහන්න. අන්තිමේට කවත් අම්මටයි තාත්තටයි ආදරේ පෙන්නේ. ඔය අවුරුද්දකට සැරයක් සීනි 250ක් කිරිපිටි පැකට්ටයක් සරමච්චීත්තයක් 70ක් දෙන එක නෙමෙයි ආදරේ කියන්නේ. යුතුයකමට වඳින එක එහෙම නෙමෙයි. සමහරු ඉන්නවා අම්මගේ තාත්තගේ ඇඟෙන්වත් අල්ලන්නේ. ළඟට නර්ස්ලා 3 දෙනෙක් විතර දාලා ඉන්න මොකේද? බලාගන්න. එහින්දා ඔය අම්මා තාත්තා හොඳට බලාගන්න. මම මේ දරුවෝ ඉන්න දෙමව්පියෝ ඉන්න දරුවන්ට කියන්නේ තරුණ මහත්තුරුන්ට මං කරන යෝජනාව තමයි හරි විමසිලිමත් වෙන්න. හරි පරීක්ෂාකාරී වෙන්න. විමසිල්ල නැති වුණාම පරීක්ෂාකාරීකම නැති වුණාම ඔය ස්පේන් නැති මිනිස්සු වගේ වැඩ කරන්න එපා. ඔය පේනව නේද මත්ද්‍රව්‍ය භාවිතා කරන තරුණයන්ගේ ඇඟපතවල් වලට වෙලා තියෙන දේ. මේ කෝටු කෑලි වගේ බත් ටිකක් මේ කොල්ලොන්ට කන්න බෑ. නාන්නේ නැහැ. හරි අපිරිසිදුයි. මම මේ තරුණ මහත්තුරුන්ගෙන් අහන්නේ මේ අවුරුදු ගණන් වැඩ කරනවා මේ බ්‍රේස්ලට් එකක් ගනින් කොතේ දාන්න. එව්වනේ අවුරුදු 26යි 27යි කන්නේ ගෙවල් වල ලැජ්ජ නැහැ. කොල්ලෙක් වුණාම එහෙම බෑ. කොල්ලෙකුට හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ජවය හොඳ අභිමානයක් තියෙන්න ඕන පවුලක් නගා සිටුවන්න. දැන් මෙහෙම කියනකොට ගියේ හාමුදුරුවනේ සමහර කොල්ලෝ ඉන්නවා පෙන්නතුනේ මේ අඳින්න රෙද්දක්වත් ගන්නෑ. එහින්ද මං යෝජනා කරන්නේ ඔය ගෙවල් වලින්ම කන එක නවත්තන්න ඕන. සමම මේ දියණිවරුන්ට කියන්නේ ඒ ගෙවල් වලින්ම නඩත්තු වෙනක දැන් මෙහෙම කියනකොට ගියේ හාමුදුරුවනේ ඔබ කරන්න සල්ලි නැහැ නේ කියලා. මේ උදේ 10-11 වෙනකම් බුදියනවා. පාන්දර 4-5 වෙනකම් ඇහැරලා ඉන්න. මේ තුම මොස්පේන්තුකමක් නේ තියෙන්නේ මේ සමහර තරුණයා. රෙද්ද පෙරෙද්ද හොදගන්නේ. ඔළුව තියෙන කොට්ට උරේ හොදගන්නේ. තරුණයෝ වුණාම එහෙම හරියනවද? ඒකල අවුරුදු 25 තියෙනකොට කියන ඉතින් මේ අර අපේ සංස්කෘතියේත් පොඩි අවුලක් තියෙනවා. අර මේ අම්මලාගේ තියෙන වැරදි. අම්මලා කියනවා දැන් අපිට බෑ මේ කසාදයක් බඳින්න වෙයි. කසාද බඳින්න මොකටද එතකොට? අර ගෙවල් වල වැඩ කරන්නේ. අම්මලා කියන්නේ එහෙම. දැන් මටත් බෑ ඉක්මනට බඳින්න. කසාද බඳින්නේ බත්තම් බණ්ඩ රෙදි හොදන්න ගෙවල් අතුපතු ගන්න. ඒවට වෙනව සෙවන් කෙනෙක් ගන්න. මේ වහල්කම් කරන්න නෙමෙයි. මේ ප්‍රජාව බිහි වෙන්න ඕනේ. අනෙකට ගරු කරන්, අනෙකගේ ආත්ම ගෞරවය රකින්, අනෙකට ආදරය කරන්. තමන්ගේ වැඩ තමන්ට කරගන්න පුළුවන් මට්ටමේ ශක්තියක් තරුණයන්ට තියෙන්න ඕනේ. එහෙම වුණාම තමයි පෙන්වතුනේ අර මම කියපු පෞරුෂය මම කියපු අභිමානය ඒ තරුණ මහත්තුරුන්ගේ රැකේ. එනිසා ජාති ආගම් භේදයකින් තොරව සියලු දෙනාම ඔය මත්ද්‍රව්‍ය ව්‍යසනය නවත්තන්න මුල් වෙන්න. රොතු බුරුතු පිටින් තරුණයෝ එක්කහුව වෙලා අම්මට තාත්තටවත් තාතෝ කියලා කියන්න එපා. සහෝදරයෝන්ගේ ඔය මේ පැතිවල වන්නතුවත් ඇති සමහර විට. පින්නතුනි සමහර සහෝදරයෝ ඉන්නවා මම උදාහරණයක් විදිහට කියන්න. වාහනයක් ගෙනාවොත් අනෙකටත් ගේන්න ඕනේ. ඇයි ඒ? අවශ්‍යතාවය නෙමෙයි. ඔය ලෙඩේ ගොඩක් තියෙන්නේ මේ
මං ඉතින් මේකත් කියලාම දානවා හොඳ. ඔය සමහර කසාදවලින් මේ සමහරු මං කියන විදිහට මේකත් කියන්න. අරක හොඳයි අරකි හොඳ නෑ. ඒ මොකක්ද ඒ කියන්නේ? ඔය නෑනලා ලේලිලා ඔය බෑන්ලා ඔය ප්‍රශ්න වෙදී මහගෙවල් වල බත් කන එක නවතිනවා පින්නදින එක කසාදයකින් සමහර විට. නෑගයි යන එක නවතින. හොඳ මතක් වෙනේද අපේ පවුල් අය කියලා. සම්බන්ධකම් ඉවරයි. මුදිතාව තියෙන්න ඕන. සහෝදරයෝ තරම් පින්නතුනි හොඳ මිනිස්සුත් ඉන්නවා. කැමතිම නෑනේ හරියනවට. අතින්ද පුළුවන් නම් කකුලෙන් ඉතින් ඕවා කරන්න එපා. ජීවිතේ පුරුදු වෙන්න පින්නතුනි අනේකට හරියනවා දිහා බලලා සතුටු වෙන්න. ජීවිතේ පුරුදු වෙන්න අනේකගේ දරුවා විභාගයේ සමත් වෙනකොට ආශිර්වාද කරන්න. ඔය සමහර පවුල් තියෙනවා මෙව්වා කියනකොට බණ කියන්න වෙලාවක් නැහැ පින්නතුනි. නමුත් ඉතින් නොකියත් බෑ. මේ අපි හිතමුකෝ දැන් අයියාගේ ළමයා උසස් පෙළ හොඳට පාස් කිය. මල්ලිගේ හාමිනේට ඉන්න බෑයි. යව්වේ මෙතෙක් කල් ගුරුවරු දෙන්නෙක් ගාවට නම් ටියුෂන් පහවදාසිට තමන්ගේ දුව යවනවා ගුරු 3 දෙනෙක් ගාවටවත් මොකටද? අරට වඩා ගන්න ඕන. සමහර අම්මලා හරියට ප්‍රතිඵල බොරු කරලා කියනවා. ළමයා ෆේල්. ලැජ්ජහේ බැරි හින්දා කියනවා C3ක්වත් තියෙනවා කියලා කියන්න කියලා. පින්නතුනි මගේ අතටම අහුවෙච්ච තියෙනවා හැම. එහෙම මේ ඔය ලෙට තියාගන්න එපා. ලෝකෙට පෙන්න විභාග පාස් වෙන්න ඕන. සමහර අම්මලා තියෙනවා මේ පොඩි උන් ඉන්නවා අවුරුදු 3යි 4යි. පින්නතුනි දෙමළ පන්ති ආවනවා. පොඩි එකක් දන්නෙත් නැහැ දෙමළ කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. දෙමළ පන්ති ආව. පුරුදු වෙන්න. එකටම හදන්න. සත්පුරුෂයෝ අසත්පුරුෂයෝ අඳුර ගන්න දරුවෙක් ඔච්චරයි මිනිස්සෙක් හදනකොට කරන්න ඕනේ. අය වරදින්නේ. ඉගෙන ගත්තත් එකයි නැතත් එකයි. වරදින තරමක් වරදින්නේ මොකක් හින්දාද? පින්නතුනේ ඇසුරමයි බාධාවට හිටින්. කල්යාණ මිත්‍රත්වයමයි බලපාන. ඔය මම මේ අහන්න ඔය ගංජා සිගරට් ඔය විවිධ මත්ද්‍රව්‍ය තියෙන අයිස් කුඩු ඕන එක. දැන් මම මේ ස්පීකරෙන් කියනකොට ඔය කොරෝන තරුණයන්ට මේ වැහෙනවා ඇති. මෙලහට අහුමුළු වල ඔය කොරෝනවත් ඇති. මේ ජීවිතේ ඔය වැඩේ ඉස්සරලම පුරුදුනේ. එක කොල්ලෙක්වත් ඉන්නවද මේ මත්වෙන්න පෙත්තක් බොන්න ඕන කියලා ෆාමසියෙන් අරගෙන ගිහිල්ලා පෙත්තක් බී. දැන් මම මේක කියනකොට මේ තරුණ මහත්තුරු හදවතට තට්ටුවක් දාලා අහන්න ඕන මොකද්ද? මම පළවෙනි මත් පෙත්ත ගත්තේ කොහොමද? යාළුවෙක් කඩලා දීලා තියෙන දාලා බලපන් කියලා. කියනවා ඔබ දෙකක් දාන්න එපා අමාරුවේ එකක් දාපන්. මේ වැරදිච්ච තරුණයෝ කියන්නේ කුඩු ගහන්න පුරුදු වෙච්ච එක කොල්ලෙක්වත් නැහැ හිතිලා තනියම කුඩු පැකට්ටයක් අරගෙන ගහපු. කවුද? එතන යාළුවෙක් ඉන්නවා. නැති වෙච්ච වෙනසිච්ච හැම තරුණෙක් පිටිපස්සෙම ඇසුරේ ගැටලුවක් තියෙනවා පින්නතුන්. ඉතින් ඇයි මේ බුදුරජාණන් වහන්සේ මුළු තුන් ලෝකයටම ගැටලුවක් වෙලා තිබ්බ මොනාද මංගල කාරණා කියලා දෙයියෝ ගිහිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් අහනකොට බුදුහාමුදුරුවෝ මොකද්ද ඉස්සරළම කිව්වේ?
අසේවනාච බාලානං බාලයෝ නම් ඇසුරු කරන්න එපාලු. අසත් පුරුෂයෝ ඇසුරු කරන්න එපාලු. පුරුදුවේ බාලයෝ අසත් පුරුෂයෝ ඇසුරු කරන එක නවත්තන්න. සත්පුරුෂයෝ කල්යාණ මිත්‍රයෝ විතරක් ඇසුරු කරන්න. එහෙම වුණොත් මේ ගමන හරි පැහැදිලි වෙයි. දැන් අපේ ජනක පිරිස් මහත්තයා ඔබතුමා කවදාවත් හිතුවද මේ කත්නෝර විහාඳුරුව ගෙනල්ලා බණක් කියන්න ඕන කියලා? මේවා පින්නතුනේ මේ හම්බම නෙමෙයි. මං ඉතින් ඔය කාලේ බස් එකේ කොච්චරනේ ඔය පාරේ දකුණේ යනවා එනවාද යාළුවන්ගේ පන්සල. මං කවදාවත් හිතුවද මේ මෙතන තියෙන මේක ඉස්සරහ මට බණක් කියන්න වෙයි කියලා? නෑ. මේ සංසාරේ කොහේ හරි අංකම් තියෙනවා මේවට. කොහේ හරි බැඳීම් තියෙනවා. නේ එතුමා මේ ආරාධනා කරන්න ගියපු දවසේ ඔය ඉතින් නැත්තන් නිකවරටියටම යන වෙයිනේ. ගියෙම මොකේද? කොහොම හරි ගෙන්න ගන්න. මොකද්ද? එතුමා හරි ආදරේ හාමුදුරුවෝ. නේ දැන් මට එනකොට කියනවා කමන්නේ නැහැ කිව්වට. මේ කවුරු හරි බොඩිගාඩ්ලා දෙන්නෙක්වත් ගන්න මං ඒ ගැන බලන්න. ශාසනය ගැන තියෙන හැඟීම. ඒ රකින්න හදන්නේ කත්නෝරුවේ සිරිදම්ම. නෑ. ධර්මයේ දියුණු සම්බුද්ධ ශාසනයේ තිරස්තදී පින්නතුනි මට ඒක කියනකොට තමයි අනේක පිටුසිටුතුමාලා මතක්. දැන් මම මේකක් කියලා ඉන්නවා. දැන් මොකටද මේ පොකුණු හදලා මල් දාලා මේ ලස්සන්ට සරසලා තියෙන්නේ? පින්නතුනි මේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. මේ බණ කියන්න හදන අනේ පිටුසිටුතුමා පින්නතුනි මේ ශාක්‍ය වංශේ සක්විති රජ කෙනෙක් වෙන්න හිටපු උත්තමේ පින්නතුනි මේ බුද්ධ ශ්‍රාවකය. එතකොට අනාථපිණ්ඩික කොහොමද ඉඩම ගත්තේ? ජේතකෙන් ගිහිල්ලා ඉඩම ඉල්ලනවනේ. පින්කම් කරනකොට පින්නතුනි මේ මට ආරාධනා කරනකොට කිව්වනේ මට මේක ලොකුවට කරන්න ඕන කියලා. එනකොට කියනවා ස්පීකර් 36ක්ම දැම්මලු. 36ක්ද? මොකටද? පැත්තටම බණ අහන්න දෙන්න. එහෙම පින්නතුනි ඔය අනාථපිණ්ඩික සිටුතුමා ගිහිල්ලා ඉඩම ඉල්ලනකොට ජේද කියනවාට ඔහොම 2.50ට ඉඩම් දෙන්නේ නැහැ කියලා. අනේ පිටු සිටුතුමාට යකානා කියනවා. මොකද කරන්නේ? කැමැති ගාණක් කියපන් දෙන්නම් කියනවා. කියනවා මේ මුළු භූමිය පුරාම රං කහවණු වැපුරුවොත් දෙන දෙපාරක් හිතුවේ නෑ පින්නතුනි. කරත්ත පිටින් ගෙනලා රං කහවණු වැපුරුව. කවුරු වෙනුවෙන්? තථාගතයන් වහන්සේ වැඩිම කාලයක් පස්වසෝ ජේතවනාරාමයේ හදා. අනාථපිණ්ඩික සිටුතුමා. දැන් මේ අම්මලා තාත්තලාගේ හාමුදුරනේ අපිට ඔච්චර හරියක් කරන්න සල්ලි නැහැ. මං කියන්නේ මේ ඔහොම කරන්න කියලා. මිනිසත් භවයේ ලබලා තියන්නේ ඇයි? මොකක් කරන්නද? අනේ පිට සිටුතුමා සෝවාන් වෙන්න යන ගමන මාර්ගඵල ලබන්න. ඒ දක්වා සංසාර කොච්චර දීලා බුදුහාමුදුරුවෝ වෙනුවෙන් මල් ගහක් හිටවන අවදාහරි ජේතවනාරාමයක් හදන්න හම්බේ. බුදුහාමුදුරුවෝ වෙනුවෙන් පැන් ටික පූජා කරන්න අවදාහරි සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ලොකු වැඩක් කරන්න හම්බේ. දැන් ඔය අපේ ජනක පීරිස් මහත් එතුමා අපේ පන්සල වෙනුවනුත් ලොකු කැපකිරීම් කරා. ලොකු කැපකිරීම් කරා. මං ඒවා කියන්න යන්නේ.
එහෙම කරන්න හිතෙන්ද එහෙම කරන්න තියෙන්න එපයි ලැබෙන්න. සංසාර කොච්චර දීලා ඇද්ද? ඉතින් මෙහෙම දෙනකොට කියන මගේ කියන විදිහටම කියන්නද? එවුන්ට නම් සල්ලි තියෙන ලෝන තරම් කරන්න. අපිට ඔය හැටි කරන්න පුළුවන්ද කියලා. පානදුර පැත්ත එහෙම කියන්නේ නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැතිවල කියන දේවල් කියන්නේ හොඳ. මෙහෙ නරකක් එහෙම කියනව නෙමෙයි. මතක තියාගන්න. මිනිසත් භවය ලැබුණේ ඒකට අඩිය තියන්න. මිනිස්සු වෙලා ඉපදුනේ මේ අම්මලා තාත්තලා ඒක නෙමෙයිනේ කරන්නේ. පින්නතුනේ වචනයක් වැරදුනොත් අබ්බගාත වෙලා උපදී. මං කියන්නේ මේ පන්සල් වලටම ගිහිල්ලා අතාරින්න කියලා බත් තියෙන තැනටම කොස් කියලා. ඔක ලැබපුවාම දරුවෙකුට මාසයකට සැරයක් කොපි පොතක් කරන් දෙන්න. පින්නතුනේ අපේ උතුරු පැත්තේ ඔය යාපනයේ මඩ කලපුව පැත්තේ ඉස්කෝල තියෙනවා. පින්නතුනේ බොණ්ඩ වතුර ටිකක් නැහැ. ගිය අවුරුද්දේ මම පින්නතුනේ අවුරුද්දකට සැරයක් ඔය ඉස්කෝලයක් තෝරාගෙන මොනා හරි ගිහින් දෙනවා. මං ගිය අවුරුද්දේ දුන්නේ වැල්වටිදුරේ. ප්‍රභාකරන්ගේ ගමට ඉස්කෝලෙට යාපන. ඉස්කෝල දෙකක් තින්ද ගෑවා. මම මෙව්වා මේ ෆේස්බුක් එකේවත් දාලා නැහැ හොඳේ. ඔය ඇත්තන්ට මේ කරන්න ඕන හින්දා මං කරපු එකක් කියනවා මිසක් මං දැහැට දැක්කා අර පොඩි උන් ඇවිල්ලා අර ඩෙස් අත ගන්නවා. විදුහල්පති කියනවා හාමුදුරුවනේ අවුරුදු 20 ගානකින් ඩෙස් වල තින්ත ගාලා නැහැ. එහෙම ඉස්කෝල 10 ගණන් තියෙනවා. ඔය වැලිකන්ද පොළොන්නරුව සෙවණපිටිය මනම්පිටිය උතුරේ මඩකල්ලපුව ඔය පල්ලහැට එනකොට ඕනතරම් වැසිකිළියට වතුර ටික නැහැ. කඳුකරේ පාසල් තියෙනවා. ඉස්කෝලේට කළු ලෑලි තාම තියෙන්නේ බෝඩ් එකක් නේ. සමහර ළමයි ඉන්නවා ඉස්කෝලේ එන්නේ පොත් නෑලු. සමහර ළමයි කවදාවත් අර අපි කියන්නේ අර සුවඳ සබන් කියලා දැකලවත් නෑ පින්නතුනේ. අයිස්ක්‍රීම් එකක් කාපු නැති දරුවෝ ඉන්නවා. දලදා වැඳපු නැති අම්මලා තාත්තලා ඉන්නවා. මම මේ ලංකාවේ දානපතීන්ට ආරාධනා කරන්නේ පාසල් දරුවෝ වෙනුවෙන් ලොකු වැඩක් කරන්න. ඒවට යන්න නලලින්ද ගහලා වතුර ටික දෙන්න. ඕන තරම් ගම්වල අම්මලා ඉන්න. පින්නතුනේ හයිවේ ගෙවත් තව ගියපු නැති කට්ටිය. මේ මිනිස්සුන්ට රට ලෝකෙ පෙන්නන්න ජාති ආගම් බෙහෙදකින් තොරව සමහර දරුවෝ ඉන්නවා. අදටත් මන් දැකලා තියෙනවා පුටුවක් අර විකට් එකට තියාගෙන බෝල ගහනවා. මේ බැට් එකක් ඉස්කෝල එක නෑ, ස්ටම්ප් එකක් ඉස්කෝල එක නෑ. කණු දෙකට ලණු දෙක ඇදලා වොලිබෝල් ගහනවා. අර දැලක් නෑ එලා ගන්න. ජීවිතේ පුළුවන් තරමින් අනේකගේ සමෘද්ධිය වෙනුවෙන් වැඩ කරන්න. ඉඩක් ලැබුණොත් ශාසනය වෙනුවනුත් යමක් කරන්න. ඒකක්වත් පුද්ගලයෙක් පෝෂණය කරන ඒවා නෙවෙයි. ඒ තුලින් ප්‍රජාවක් ගොඩනගෙනවා. අපි ඕන තරම් දැකලා තියෙනවනේ ඔය සමහර ළමයින් ඔය නේ දුවන්න සපත්තු දෙක නැහැ. මහ ලොකුවට කරන්න ඕනේ. මම මේ කියන විදිහට ඊළඟ මාසේ ඉඳන් කරන්න. මාසෙකට සැරයක් එක කොපි පොතක් එක ළමයෙකුට දෙන්න. එකක් දෙන එක මදිකමක් නම් පොත් 25ක් තියක් දෙන්න. එකක් දෙන්න. ලියන අකුරක් ගන්න කාටද පිං සිද්ධ වෙන්නේ? සමහර ළමයි ඉන්නවා පින්නතුනි ඉස්කෝල බෑග් එක ජීවිතේට දැකලා නැහැ. සමහර ළමයි ඉන්නවා සපත්තු දෙකක් දැකලා නැහැ. සමහර ළමයි ඉන්නවා පින්නතුනි කවදාවත් වතුර බෝතලයක් දැකලා නැහැ. මගේ දෑහට මං දැකලා තියෙනවා අපි ඒ ඉස්කෝල වලට ගිහින් තියෙනවා. මට කතා කරන්න මං ඒ ඉස්කෝල හොයලා දෙන්න. පිං සිද්ධ වෙනවා. මං අර මේ ටික කිව්වේ ඔයත් කියනවනේ හාමුදුරනේ අපිට එහෙම කරගන්න විදිහක් නැහැ, හැකියාවක් නැහැ කියලා.
ප්‍රඥාව ලැබෙන්නේ ධනය ලැබෙන්නේ කොහොමද? සම්බුද්ධ ශාසනයේ ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායි සරියුත් මහරහතන් වහන්සේ එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. පුරුදු වෙන්න පුළුවන් තරම් අනෙක වෙනුවෙන් කටයුතු කරන්න. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් වැඩ කරන්න. ජාති ආගම් ભેදකින් තොරව අනෙකගේ සුබ සාධනය වෙනුවෙන් වැඩ කරන්න.